හදිස්සියද? හදිස්සියක් බං, බජට් පැක් එක ගන්න ආවේ. ඕඩර් එක දාලා ආවේ. මොන ඕඩර්ස්ද බං? ලියෝන් එක ගෙදර වගේ නේ. ආ ගිහිල්ලා බලහන්කෝ. බ්‍රෝ. ආ මොකද? මේ මොකද වෙන්නේ? බජට් පැක් එකක් ඕන. අඩෝ අර ඩයල් යන්නේ බං. එහෙම කරන්න එපා. ප්‍රශ්න කරද? ෂේප් එකක් ගාව කෝල් එකක් දුන්නේ නැති අවුල් ඈ. මං අරන් දෙන්නකෝ හරි. අයියේ මේ බජට් පැක් එකක් තියෙනවා හැබැයි කෝල් එකක් නම් දුන්නේ බෑ බලන්න ලිස්ට් එකකුත් තියෙනවා සෑහෙන්න ඉතින් එහෙම දෙන්න බෑ. කලින් පොඩ්ඩක් දැන් මොකද කියන්නේ? දැන් ඇවිල්ලා තියෙන්නේ. ඇවිල්ලා ඉන්නේ. එන්න කියන්නද? හරි හරි. ආ. හරි මොකක් හරි කරමු. බැරුවේ මං ඈ මට අඩු උඹ තමන් බලන්න මේ බජට් පැක් එක ඕන නම් අනිවාර්යෙන් කෝල් කරන්න. තීක්ෂණ වගේ නම් වෙන්න එපා. මොකද හැමදේම අපි දෙනවා වගේ මේ මාසෙත් දෙන්නේ අපි දවසකට 30යි. ඉතින් ඒ 30 අතර ඔයාට ඉන්න ඕන නම් අනිවාර්යෙන් කෝල් කරන්න. මේ චාන්ස් එක මිස් කරගන්නත් එපා. අනිවාර්යෙන් කෝල් කරලා එන්න.